මේ ලක්ෂණ තියෙනවා නම් ඒක හාර්ට් ඇටැක් එකක්මයි. ආයුබෝවන්, මම නර්ස් ලලිත්, කැනඩාවේ බලපත්‍රලාභී පළපුරුදු හෙද නිලධාරියෙක්. මුලින්ම බලමු හාර්ට් ඇටැක් මූලික ලක්ෂණ මොනවද කියලා. පපුවේ මැද තද ගතියක්, බරක් හෝ හිර කරනවා වගේ දැනීම, වම් අතට සහ හකු වලට වේදනාව විහිදී යාම. හදිසි අවස්ථාවකදීද වහාම ගිලන් රථයක් කැඳවන්න, ශ්‍රී ලංකාවේ නම් ඒ සුවසැරිය හෝ රෝගියාව ළඟම ඇති රෝහල වෙත රැගෙන යන්න. රෝගියාව වාඩි කරවා හෝ අඩක් නිදා සිටින ඉරියව්වෙන් තබා ඔහුට සංසුන්ව සිටීමට උදව් වන්න. බෙල්ල අවට සහ පපුව ප්‍රදේශයේ ඇති තද ඇඳුම් ලිහිල් කරන්න. හෘදයාබාධ ඇතිවීමට බලපාන ප්‍රධාන හේතු අධික රුධිර පීඩනය, රුධිර නාල ඇතුළත මේදය තැන්පත් වීම, දියවැඩියාව, දුම්පානය, තරබාරුකම සහ ව්‍යායාම මදිකම. ආරක්ෂා වීමට ගත හැකි පියවර. තෙල්, සීනි සහ ලුණු අධික ආහාර පාලනය කර එළවලු සහ පළතුරු වැඩිපුර ආහාරයට ගැනීම, නිතිපතා ව්‍යායාම කිරීම, යෝග, භාවනාව හෝ විවේකය මගින් සිත සංසුන්ව තබා ගැනීම. නිතිපතා වෛද්‍ය පරීක්ෂණ, රුධිර පීඩනය සහ රුධිරයේ සීනි වරින් වර පරීක්ෂා කර ගැනීම. ප්‍රථමාධාරවලදී රෝගියා සිහිමුර්ජා වී ඇත්නම් සහ හුස්ම ගැනීම නතර වී ඇත්නම් වහාම CPR ලබා දීමට පියවර ගත යුතුය.